මුස්ලිම් පල්ලිවල පස්සරයක් මෙසේ කෑ ගහන නිසා බෞද්ධ විහාරස්ථානවල ඒක සිදු කරනවා කියලා. ඒක හොඳම ප්‍රතිචාරයක් නෙවෙයි. නමුත් මගේ කටින් කියුණා ඒක. නිහඬතාවෙම නිතරම අගය කළ බුදුන් වහන්සේගේ දේශනාවට ශබ්ද විකාශනය යොදාගෙන කරන පිරිත් කීම හා ධර්ම දේශනා තුළින් සිදු කෙරෙන්නේ මහත් නින්දාවක්. උදේ පාන්දර අවදි වෙලා ළමුන් තමන්ගේ අධ්‍යාපන කටයුතු වල නිරත වෙනකොට උදේ පාන්දරම 5ට විතර පන්සලේ පිරිත් මහහඬින් විකාශනය කරන්න පටන් ගත්තම කොහොමද මේ ළමුන් හිත එක අරමුණක තියාගෙන අධ්‍යාපන කටයුතු කරන්නේ? පන්සල් වල ශබ්ද විකාශන මගින් සිදු කරන ഘോഷාව තරයේම හෙලා දකින බව නම් පැහැදිලිවම කියන්නට ඕන. තිරුවන් සරණයි. බුද්ධ දේශනාව හා බෞද්ධ සම්ප්‍රදායන් පිළිබඳ නිසි අවබෝධයක් නොමැතිව අද ලංකාව පුරාම බොහෝමයක්ම විහාරස්ථානවල සිදු කරගෙන යන ශබ්ද දූෂණය තුළින් පීඩාවට පත්ව ඇති පිරිස ගැන යමක් ප්‍රකාශ කරන්නටයි අද මම අදහස් කරන්නේ. ඒ වගේම බුද්ධ වචනයට නිග්‍රහය වන ආකාරයෙන් කරගෙන යන ක්‍රියාවන් නිසා මෙම ශබ්ද දූෂණය ඊ타මත්ම බුදුන් වහන්සේගේ වචනයට ඊ타මත්ම නිග්‍රහ කිරීමක් ලෙස හඳුන්වා දෙන්නට කැමැතියි. ඇතැම් විහාරස්ථානවල භික්ෂුන් වහන්සේලා සහ ඇතැම් දායක දායිකාවන් විශ්වාස කරන්නේ ශබ්ද විකාශන යන්ත්‍ර තුලින් බෞද්ධ ප්‍රජාවට යම් සේවයක් සිදු වෙනවයි කියන මිත්‍යාව. මේ ඊ타මත්ම මන්ද බුද්ධිකව වැළඳගත් ආකල්පයක්. කීප දෙනෙක් ශබ්ද විකාශන යන්ත්‍ර වලින් නැගෙන හඬට අවනත වුණාට සමාජයේ බහුතරයක් මේ තොරතෝංචියක් නැතිව උදේ හවස පන්සල් වල ශබ්ද විකාශන යන්ත්‍ර වල හඬ තුලින් මහජනතාවට සිදුවෙන ඉමහත් බාධාවන් ගැන නොසලකා කටයුතු කිරීම ගැන සඳහන් කරන්නටම අවශ්‍යයි. පසුගිය දිනක දිවයින පත්‍රයේ පළවු ලිපියක මේ ලිපිය ලියා තිබෙත් හාමුදුරන් වහන්සේ නමක් මේ ලිපියේ ශබ්ද විකාශන යන්ත්‍ර මගින් සිදු කරන දූෂණය ගැන කරුණු පැහැදිලි කරලා තිබුණා. ඒ සඳහන් වෙච්ච කරුණු කීපයක් මම කැමති මේ අවස්ථාවේ සිහිපත් කරන්නට. අකුරැස්ස ප්‍රදේශයේ විහාරස්ථානයක ශබ්ද විකාශන යන්ත්‍රයක ഘോഷාව අඩු කරන ලෙසත් එය Tamanට මහත් පීඩාවක් බවත් සඳහන් කළ ගම්වැසියෙකුට එම විහාරස්ථානයේ දායක පිරිසක් ඒ ගම්වැසියාගේ ගෙදරටම ගිහිල්ලා පහර දීපු ආකාරයක් ගැන සඳහන් වුණා. ඒ වගේම අනුරාධපුර කහටගස් දිගලිය ප්‍රදේශයේ පන්සලක විහාරාධිපති හිමියන්ට දිගු කාලයක් සිට පවතින මේ ශබ්ද විකාශන යන්ත්‍රවල බලපෑම ගැන දැනුවත් කිරීම සිද්ධ කළත් ඒවට කිසි පියවරක් ගත්තේ නැති නිසා ඉවස ගන්නට බැරි ඒ ආස්ථාවේ ගම්මැසියන් එම විහාරස්ථානයට පහර දීපු ආකාරය එම ලිපියේ සඳහන් වුණා. මෙවැනි දේවල් අහන්නට ලැබීමත් අත් වශයෙන් ඉතාමත්ම කනගාටුදායකයි. ඇතැම් ගම්මානවල හදවත් රෝගීන් මොකද අද ලංකාවේ පවතින තත්ත්වය නිසා මේ කෘෂි රසායනික පොහොර වර්ග පාවිච්චි නිසා ඉස්සර කාලේ වගේ නෙවෙයි අද පුදුම තරම් විවිධ ආබාධ වලට ලක් වෙච්ච රෝගීන් සිටිනවා. හදවත් රෝගීන්, වකුගඩු රෝගීන්, ඒ වගේම පිළිකා රෝගීන්
අනන්තවත් සිටිනවා. ඔවුන්ට විවේකීව කාලය ගත කරන්නට විවේකයක් ගන්නට තිබෙන නිදහස මෙම ආගමික ස්ථානවල පවත්වන ශබ්ද ഘോഷාවන් නිසා උල්ලංඝනය වීම ඉතාමත්ම කනගාටුවට කාරණයක් බව ප්‍රකාශ කරන්නට. බුදුදහමේ උගන්වන මානසික නිදහසට මෙම ශබ්ද විකාශන යන්ත්‍ර යොදා ගනිමින් විහාරස්ථාන වල හා අනිකුත් ආගමික ස්ථානවල කරන ශබ්ද දූෂණය බෙහෙවින්ම පටහැනි බව ප්‍රකාශ කරන්නට ඕන. පාසල් ළමුන්ගේ අධ්‍යාපනයට මේ උදේ හවස ශබ්ද විකාශන මගින් සිද්ධ කරන මහා ഘോഷාව තුළින් සිද්ධ කරන්නේ පුදුම අහිතකර බලපෑමක්. උදේ පාන්දර අවදි වෙලා ළමුන් තමන්ගේ අධ්‍යාපන කටයුතු වල නිරත වෙනකොට උදේ පාන්දරම 5ට විතර පන්සලේ පිරිත මහ හඬින් විකාශනය කරන්න පටන් ගත්තම කොහොමද මේ ළමුන් හිත එක අරමුණක තියාගෙන අධ්‍යාපන කටයුතු කරන්නේ? මෙහෙම දෙයක් බුදුදහමේ උගන්වලා තියෙන්නේ කොහේද? මේවා සම්බන්ධයෙන් සමාජයේ උගත් පිරිස් අතර සාකච්ඡාවක් ඇතිවීම ඉතාමත්ම වැදගත් කොට සැලකිය යුතුයි. ශබ්ද දූෂණයෙන් සමාජය බේරා ගැනීමට උගත් පිරිස් එකතු වෙලා කටයුතු කළේ නැත්නම් අනාගතයේ ඉතාමත්ම අහිතකර ප්‍රතිඵලවලට මුහුණ දෙන්නට සිදුවෙන එක වළක්වන්නට පුළුවන් කමක් නැහැ. මට මේදී මතක් වෙනවා ලංකාවේ ප්‍රංශ තානාපති කාර්යාලයේ සංස්කෘතික නිලධාරීතුමිය මට කියපු කතාවක්. එතුමිය ප්‍රංශ ජාතික කාන්තාවක්. එතුමිය බුදුදහම ඉතාමත්ම ප්‍රිය කරන කෙනෙක්. නුවර ප්‍රදේශයේ උදේ හවස අසන්නට ලැබෙන ශබ්ද විකාශන යන්ත්‍ර වලින් නිකුත් වන ශබ්ද ගැන එතුමිය ඉතාමත්ම කනගාටුවෙන් මා සමග කතා කළා. මේ දැනට අවුරුදු 25කට පමණ ඉහතදී සිදුවෙච්ච සිදුවීමක්. එතුමිය මට කිව්වා ඒ සිද්ධිය ගැන කිව්වයින් පස්සේ මම එතුමියට ප්‍රතිචාර දැක්වුවා. මුස්ලිම් පල්ලිවල පස්සරයක් මෙසේ කෑ ගහන නිසා බෞද්ධ විහාරස්ථානවල ඒක සිදු කරනවා කියලා. ඒක හොඳම ප්‍රතිචාරයක් නෙවෙයි. නමුත් මගේ කටින් කියුණා ඒක. බුද්ධාගම කියන්නේ මේකද කියන එක එතුමිය මගෙන් ප්‍රශ්න කළා. මෙතර වටිනා දර්ශනයක් තිබෙද්දී ඒන් ප්‍රයෝජනය ගන්නේ නැතුව මේ කරන විකාර වැඩ ගැන ඒවයි තේරුමක් තියනවද කියලා එතුමිය මට මගෙන් ප්‍රශ්න කළා. එතුමිය ප්‍රකාශ කළා ලෝකේ බුදුදහම ප්‍රිය කරන බොහෝ දෙනා ලංකාවට ආම පන්සල්වල ශබ්ද විකාශන මගින් සිදු කරන ഘോഷාව තරයේම හෙලා දකින බව නම් පැහැදිලිවම කියන්නට ඕන. අද ලංකාවේ බොහෝ ස්ථානවල සිදු කරන මේ වැඩපිළිවෙල නම් බුදුන් වහන්සේ උගන්වා වදාළ ධර්ම මාර්ගයට කිසිසේත්ම ගැලපෙන ක්‍රියාවක් නෑ. කිසිවෙකුටවත් අබමල් රේණු මාත්‍රයකවත් අවඩක් කිරීම නරක ක්‍රියාවක් ලෙස උගන්වලා තිබෙද්දී අනුන්ගේ යහපත ගැන සලකන්නේ නැතුව සිදු කරන මෙවන් ක්‍රියාවන් තුලින් මුළු සමාජයටම සිදු කරන්නේ මහත් අයහපතක් බව කියන්නට ඕන. ශබ්ද විකාශන යන්ත්‍ර හරහා පිරිත් විකාශනය කිරීමෙන් හෝ ධර්මයේ දේශනා කිරීමෙන් බුදුන් වහන්සේ උගන්වා වදාළ චින්තනයට යම් දෙයක් සිදු වෙනවද කියන එක ප්‍රශ්නයක්. එසේ සිතමින් යම් විහාරස්ථානයක මෙවන් ක්‍රියාපිළිවෙලක් සිදු කරනවා නම් නිදහස් චින්තනය තුළින් ධර්මය උකහා ගන්නට පරිසරයක් සකස් වෙනවද කියන එකත් ප්‍රශ්නයක්. තමන්ගේ ධර්ම මාර්ගයේවත් කිසිවෙකුට බලෙන්
පැටවීම ප්‍රතික්ෂේප කරපු බුදුන් වහන්සේ උන්වහන්සේ දේශනා කළ ධර්ම මාර්ගය අනුව ඇවිල්ලා බලන්න සුදුසු නම් පිළිගන්න නැත්නම් අත්තරලා දාන්න යන බුද්ධ වචනයේට මේ අනුන්ගේ නිදහසට බාධා කරමින් ශබ්ද විකාශන යන්ත්‍ර යොදා ගනිමින් අවට පරිසරයේ සිටින අයට අපහසුතාවයන්ට ලක් වෙන්නට කටයුතු කරන පිරිස තවදුරටත් සිහි කල්පනාවෙන් යුතුව තමන් කරන මේ ක්‍රියාව ගැන කල්පනා කළ යුතු බව විශේෂයෙන්ම පෙන්වා දෙන්නට ඕන. බොහෝ විට මේ ශබ්ද දූෂණය කිරීම වැනි කටයුතු වලදී රජයට මැදිහත් වීමට තිබෙන අපහසුතාවන් නිසා බොහෝ අය රටේ බොහෝ ජනතාව මේ ශබ්ද දූෂණයෙන් බොහෝ ප්‍රශ්න වලට ලක්වෙච්ච ජනතාව රාජ්‍ය නොවන සංවිධානවල පිහිට පතන ආකාරයත් පෙනෙන්නට තියෙනවා. බොහෝ විට වස් කාලේ එනකොට විහාරස්ථානවල වස් 3 මාසයේ පුරාම සිදු කරන ධර්මදේශනා බෝධි පූජා ආදී කටයුතු වලට සම්බන්ධ වන පිරිස් පමණක් ඒ පිරිසට පමණක් ගැළපෙන ආකාරයට ඒ අවට පරිසරයේ ආයත කරදරයක් නොවන ආකාරයට මේ ශබ්ද විකාශන යන්ත්‍ර පාවිච්චි කිරීමට විහාරස්ථානයේ වැඩ කටයුතු කරන අය වග බලා ගත යුතුය කියන එකත් සඳහන් කරන්නට කැමතියි. විහාරස්ථානයේ පවතින ගම්මානයේ තුලට විහාරස්ථානයෙන් ලබා දී යුත්තේ කිසිවෙකුටත් කරදරයක් නොවන පණිවිඩයක්. ලෙඩ දුක් වලින් පීඩා විඳින අයට මානසික සැනසීමක් ලබා ගැනීමට ඒ වගේ මධ්‍යාපන ලැබෙන සිසුන්ට සිතේ නිදහස් පරිසරයක් ඇති කර ගැනීමට හැකිවන ආකාරයට ශබ්ද විකාශන යන්ත්‍ර යොදා ගැනීමට මේ වස් කාලයේ තුලදී කටයුතු කිරීම ඉතාමත්ම වැදගත් බව සිහියට ගත යුතුය කියන කාරණයක් මම සිහිපත් කරන්නට කැමතියි. මම මිනුවන්ගොඩ ප්‍රදේශයේ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයක් ආරම්භ කළා. ඒක මම අවට පරිසරයේ සිටින අයටත් ලංකාවේ සිටින සියලු දෙනාටම යම් කිසි සේවයක් කිරීම සඳහා ආරම්භ කරපු ස්ථානයක්. නමුත් මම මේ ස්ථානයේ කිසිම අවස්ථාවක ශබ්ද විකාශන යන්ත්‍ර යොදාගෙන පිරිත් දැමීම හෝ බණ දේශනා කිරීම මුල් කාලයේදී අනුමත කළේම නැහැ. නමුත් මම ලංකාවේ සිටින කෙනෙක් නෙවෙයි. නමුත් අද මා කරගෙන ආපු කටයුතු සියල්ලම වෙනත් අතකට යොමු වෙලා තියෙනවා. පරිසරයට කරදර වන ආකාරයෙන් ශබ්ද විකාශන යන්ත්‍ර යොදාගෙන කටයුතු කරන ආකාරය ගැන මට යමක් කියන්නටවත් පරිසරයක් සකස් වෙලා නැහැ. විහාරස්ථානවල පමණක් නොවේ පල්ලි කෝවිල් ආදී මේ දුර්වලතාවය දකින්නට ලැබෙනවා. ලෝකය දියුණු වෙනවා කියන්නේ කිසිවෙකුට කරදරයක් නොමැතිව කරදරයක් නොමැති වටපිටාවක් බිහි කිරීමට දායක වීම කියන එක ආගමික කටයුතු සිද්ධ කරන අය විශේෂයෙන්ම දැනුවත් විය යුතුය කියන එකත් ඉතාමත්ම වැදගත් කාරණයක්. මිනිසුන්ට පමණක් නෙවෙයි තිරිසන් සතුන්ට පවා මේ ශබ්ද විකාශන යන්ත්‍ර වලින් කෙරෙන ගෝරනාඩුව මහත් කරදරයක් බව හොඳටම පැහැදිලි වෙනවා. ශබ්ද විකාශන යන්ත්‍ර ක්‍රියාත්මක කරන වෙලාවට ඔවුන්ගේ හැසිරීම් රටාවන් දැක්කම. අනික් පැත්තෙන් දියුණු ලෝකයක් ගැන නොදන්නා බෞද්ධ ලේබලයේ පමණක් ගසාගත් මිනිස්සු අනුන්ගේ අයිතීන්ට බාධා කරමින් ආත්මාර්ථකාමීව වාහන පදවමින් නලා ශබ්ද කරන ආකාරය ලංකාවට ගියාම අපිට දකින්නට ලැබෙනකොට ඒ කොච්චර අශෝභනද කියලා අපට සිතට එනවා. මේ ගැන ලංකාවට ගියට විශේෂයෙන්ම අපට දකින්නට ලැබෙන නිසායි මේ ප්‍රකාශ කරන්නේ.
ඉවසීමක් නැති පිරිසක් හොඳටම පැහැදිලි වෙනවා. ඊටාත්ම ඉවසීමක් නැති පිරිසකගේ චර්යාව මේ තුලින් දකින්නට ලැබෙනවා. දියුණු වෙන සමාජයකට වගේම නිරෝගී සමාජයකට මෙව ශබ්ද දූෂණය සිදු කරන්නේ මහත් විනාශයක්. ශබ්ද දූෂණයේ හේතුවෙන් ශ්‍රව්‍ය ආබාධ වැළඳී ඇති රෝගීන් අපේ සමාජයේ දකින්නට ලැබෙනවා. කනට ඔරොත්තු නොදෙන ශබ්දේ නිසා ඔවුන්ගේ කන් බෙරවල විවිධ බාධාවන් හටගෙන ඇති බව වෛද්‍යවරු ප්‍රකාශ කළා. ඒ වගේම රැකියාවන් වලට යන අයට සුබ නින්දක් ලබා ගැනීමට වගේම රාත්‍රියේ රැකියාව සිද්ධ කරලා දවල් කාලයට විවේකයක් ගන්නට කටයුතු කරන අයට නින්දක් බලාපොරොත්තුවෙන් නින්දට සූදානම් වෙන අයට මේ ශබ්ද විකාශන වලින් කෙරෙන මහත් කරදරයක්. නිහඬතාවෙම නිතරම අගය කළ බුදුන් වහන්සේගේ දේශනාවට ශබ්ද විකාශනය යොදාගෙන කරන පිරිත් කීම හා ධර්ම දේශනා තුළින් සිදු කෙරෙන්නේ මහත් නින්දාවක්. තම ශ්‍රාවකයන්ට පවා නිහඬතාවයේ තිබෙන වැදගත්කම, නිහඬතාවයේ ඇති අගය බුදුන් වහන්සේ දේශනා කර ඇති ආකාරය තේරුම් ගන්නටවත් අපේ රටේ බෞද්ධයන්ට නොහැකි වීම ඉතාමත්ම කනගාටුයි. බෞද්ධ රටක් කියා උදම් අනන අපට මිනිසුන්ට බලහත්කාරයෙන් බණ අසන්නට හා පිරිත් අසන්නට සැලැස්වීම ඒ සැලැස්වීමෙන් අත්කරගත හැක්කේ මොන යහපතක්ද? මේ බලයෙන් පිරිත් දීම හෝ ධර්මයේ දීම අපට කරන්නට පුළුවන් දෙයක් නෙවෙයි. අද අපේ ලංකාවේ කටින පින්කමේ තිබෙන අධ්‍යාත්මික වටිනාකම පවා විනාශ වී යන යුගයකයි අපි ජීවත් වෙන්නේ. අනුන් පරයා තමන් කරන පින්කම ඉහළ බව පෙන්වන්නට උත්සාහ ගන්නා සමාජයක අලි ඇතුන් පවා යොදාගෙන කටින පින්කමක තිබෙන අධ්‍යාත්මික වටිනාකම විනාශ කරන ගිහි පැවිදි දෙපක්ෂයටම මේ සිදු කරන විනාශකාරී ක්‍රියාවන්ගේ ඇති නිරර්ථක භාවය වටහා ගැනීමට ප්‍රඥාව පහළ වේවා කියන ප්‍රාර්ථනය තමයි අපට සිදු කරන්නට වෙලා තිබෙන්නේ. එහෙම නැතුව මේවා බලයෙන් කරන්නට පුළුවන් දේවල් නෙවෙයි. හිත දියුණු කරන්නට උගන්වන බුදුදහම වැනි දර්ශනයක් තුලින් තමන්ටම කල්පනා කළා මෙවැනි දේවල් ගැන තීරණයක් ගන්නට පුළුවන්කම තිබෙනවා. මේ ටික ප්‍රකාශ කළේ ඊ타ත්ම අනුකම්පා සහගතව. එනිසා අපි ඊ타ත්ම කරුණාවෙන් කරන මේ ඉල්ලීම් ගැන අවධානය යොමු කරන ලෙස ඉල්ලා සිටිනවා. තෙරුවන් සරණයි.